ට්‍රැවල් විත් අප්පච්චි YouTube චැනල් එකත් සමඟ එකතු වුණ ඔබ සැමට ආයිබෝවන්. අපි ඇමරිකාවින්දා ලංකාවට මේ සමයකේ ගියා දවස් 25ක වැකේෂන් එකක් ගත කරන්න. ඕගොල්ලෝ ට්‍රැවල් විත් අප්පච්චි YouTube channel එකත් සමග රැඳී සිටියොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි කොහොමද දවස් 25ක වැකේෂන් එක ලංකාවේදී ගත කළේ කියලා. අද වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට පෙන්නන්නේ අපි ලංකාවට ගියපු විදිය සහ ලංකාවේ පළවෙනි දවස් 3 අපි ගත කරපු ආකාරය. අපි මේ ලංකාවේ ගමන සඳහා පිටත් වෙන්න දැන් අපි ගෙදරින් යන්න හදන්නේ. අපි අවසාන වතාවට ලංකාවට ගියේ 2018. අවුරුදු 5කට පස්සේ නම් 2023 තමයි අපි මේ ආයේ ලංකාවට යන්නේ. අපි ටිකට් බුක් කරේ ශ්‍රී ලංකන් එයාලයින් එකකින්. ඒකේ හැටියට අපිට ගෙනියන්න පුළුවන් චෙකින් බෑග් එකයි, කැරි ඔන් ලගේජ් එකයි සහ බෑක්පැක් එකයි. අපි ඔක්කොම 4 දෙනෙක් ගිය හින්දා අපිට බෑග්ස් 12ක් තිබ්බ ගෙනියන්න. බොහොම අමාරුවෙන් අපි බෑග්ස් ටික කොහොම හරි වාහනේට දාගෙන අපි දැන් පිටත් වුණා එන්න. මුලින්ම අපිට නෙවාක් එයාපෝට් එකට ඩ්‍රයිව් කරන්න වුණා ඔහායෝ ඉඳන්. ඒක ඇත්තටම මයිල් 400ක පමණ දුරක් තිබ්බා. අපි ඇත්තටම වාහනේ පාක් කරේ අපේ යාළුවෙක්ගේ ගෙදර. එතන ඉඳන් එයා අපිට රයිඩ් එකක් දුන්නා නෙවාක් එයාපෝට් එකට. අපේ ගමන යෙදিলা තිබ්බේ ඇපලේචියන් මවුන්ටන් හරහා. ඔයගලන්ට පේනවා ඇති ලස්සන කඳු ගොඩක් අතරින් තමයි අපි ගියේ. මේ නෙවාක් එයාපෝට් එක තියෙන නිව් ජර්සි වල. ඒක ඇත්තටම නිව්යෝක් වලටත් ළඟයි. දැන් මේ අපි නෙවාක් ඉඳන් ලන්ඩන් වලට යන්න තමයි හදන්නේ. පැය 8කට පස්සේ ලන්ඩන් වල තියෙන හීත්‍රෝ එයාපෝට් එකට අපි ආවා. අපිට ඇත්තටම පැය 15ක විතර ට්‍රාන්සිට් එකක් තිබ්බා. ඉතින් අපි ගොඩක් shopping කරා. මෙතන ගොඩක් duty free shops තිබ්බා. අපි ඒ වගේ සමහරක් බඩු ගත්තා. අපි ලන්ඩන් වලින් ඉඳන් ලංකාවට ආවේ ශ්‍රී ලංකන් එයාලයින් එකට අයත් එයාක්‍රාෆ්ට් එකකින්. ඒක පැය 10ක පමණ ගමනක් තිබ්බා. අපේ මුළු ගමනටම එහෙම නැත්නම් ඇමරිකාවෙන් ඉඳන් ලංකාවට එන්න පැය 35ක වගේ පමණ කාලයක් ගත වුණා. ඔයගලන්ට පේනවා ඇති මේ අපි කට්ටියම දැන් මහන්සියෙන් ඉන්නේ. හැබැයි ඉතින් ලංකාවේ තියෙන සුන්දරත්වය දැක්කම ඒ මහන්සිය නැතු වෙනවා. හැබැයි මට ලංකාවේ සමහර මිනිස්සු ගැන නම් ඉච්චර පැහැදිලිමක් නැහැ. ඔයගලන්ට පේනවා ඇති මෙතන ඉන්න මේ පෝට මෙයා මගේ බඩු ටික ගෙනල්ලා දුන්නා එළියට. හැබැයි එයාට මං ඩොලර් 20ක් දුන්නා. ඒක එයා මදි කියලා මගෙන් තව ඩොලර් 10කුත් ඉල්ලගත්තා. අපේ මුල්ම නවාතැන වුණේ කැස්බෑවේ මගේ වයිෆ්ලයි ගෙදර. අපේ වැකේෂන් එකේ පළවෙනි දවස් දෙකම ගත වුණේ මේ කැස්බෑවේ තියෙන වත්ත සුද්ධ කරන්න. මේ වත්ත අපි ගත්තේ ඇත්තටම අවුරුදු 10කට විතර කලින්. හැබැයි අපි මේක සුද්ධ කරේ නෑ ඒ අවුරුදු 10ක.
මේ වත්තට අහල පහල මිනිස්සු ඔක්කොම කුණු දාලා තිබ්බා. ඉතින් මම බැකෝ එකක් රෙන්ට් කරලා මේ වත්ත සුද්ධ කරා. මේ වත්ත සුද්ධ කරද්දි මේ වත්ත ඇතුලේ ඉඳලා කබරයෝ දෙන්නෙක් එළියට ආවා. ඊට අමතරව ඉබ්බු දෙන්නෙක්. අයි එකෙක් ඉන්නවා. දොඩ දාන්න දොඩ. අපේ වැකේෂන් එකේ 3 වෙනි දවසේ අපි රක්වානේ තියෙන පන්නිල කියලා ගමකට ගියා. ඒක ඇත්තටම අපේ තාත්තගේ ගම. අපි කැස්පෑවේ ඉඳන් හොරණ රත්නපුරේ පාර ගිහිල්ලා තමයි මේ ගමට ගියේ. මේ හොරණ රත්නපුර මාර්ගයේ තමයි අර ගලක් උඩ රොටි හදන කඩේ තියෙන්නේ. ඇත්තට මේ කඩේ නම තමයි ගල් තැටියේ පොල් රොටි කඩේ. අපි මේ කඩේ ළඟින් යනකොට දවල් 12ට විතර ඇති. මේ කඩේ ඇත්තටම අරින්නේ දවල් 2 ඉඳන් රෑ 8 වෙනකන් හින්දා කඩේ වහලා තමයි තිබ්බේ. අපි දැන් මේ පැල් මඩුල් හරින් ගමන් කරන්නේ. ඔයගලන්ට පේනවා ඇති මෙතන ලස්සන කඳු වැටියක් තියෙනවා දකුණු පැත්තේ. ඒ කන්ද ලස්සන කැලයක් තියෙනවා. ඒ කැලේ මං හිතන්නේ සිංහරාජයට අයිති කැලක් වෙන්න ඕනේ. අපි දැන් මේ පන්නිල කියන ගමට ලං කරලා ඉන්නේ. මේ පන්නිල ගමට යන්න ලොකු කන්දක් නගින්න ඕනේ. වාහනේත් ඇත්තටම ඇද්දුවේ නෑ හරියට. පොඩි ඇක්සිඩන්ට් එකකුත් වුණා. මං ඒ පිළිබඳව ඊළඟ වීඩියෝ එකකින් ඔයගලන්ට කියන්නම්. මේ පන්නිල කියන ගම පිහිටලා තියෙන කන්දක් උඩ තැනි තලාවක. මේක ගොඩක් අයිසොලේට් වෙච්ච ගමක්. මොකද මේක තමයි අන්තිම ගම ඒ කන්දේ තියෙන ඊට උඩින් තියෙන සිංහරාජ වනාන්තරය. මේක ඇත්තටම ලංකා ගමට වඩා අයිසොලේට් වෙච්ච ගමක්. කැස්පෑවේ ඉඳන් පන්නිලට යන්න පැය 4ක වගේ පමණ කාලයක් ගත වුණා. ඔයගලන්ට මේ මෙතන පල්ලෙහා පේන ගෙදර තමයි අපි නතර වෙලා ඉන්නේ. ඒ ගේ උඩින් තමයි මේ පන්සල තියෙන්නේ. මම පන්සලේ ඉඳන් තමයි මේ වීඩියෝ එක කරන්නේ. මේ ඩ්‍රෝන් ෂොට් එක මං ගත්තේ පන්සලේ ඉඳන්. ඔයගලන්ට පේනවා ඇති මේ ගම පිහිටලා තියෙන කන්දක් උඩ තැනි තලාවක කියලා. ඊට අමතරව ඔයගලන්ට පේනවා ඇති මේ කන්දේ තියෙන වනාන්තරය. මේක ඇත්තටම සිංහරාජයට අයිති වනාන්තරයක්. මේ අපි පන්නිල ගමේ ඉන්න පළවෙනි දවස. අපි තව දවස් 2ක් මේ ගමේ රැඳී සිටිනවා. ඕගොල්ලන්ටත් මේ ගමේ සුන්දරත්වය නරඹන්න ඕන නම් මේ ගමට පැමිණෙන්න පුළුවන්. ඒ පැමිණිලා ඔයගොල්ලන්ට පුළුවන් පල්ලෙහා තියෙන මේ ගෙදර නතර වෙන්න. ඒ පිළිබඳව මම වැඩි විස්තර ඊළඟ වීඩියෝ එකකින් කතා කරන්නම්.